අයිබෝන් ඇපල් කඩේ නුවණ අදත් ආව ඔබත් එක්ක කතා බහකට මම හැමදාම කියනවා වගේ මගේ වීඩියෝස් හොඳයි කියලා හිතනවා මගේ channel එක හොඳයි කියලා හිතනවා නම් subscribe කරලා ඒ වගේම ළඟම තියෙන bell එක all දාලා තියාගන්න මම වීඩියෝ එකක් දානකොටම ඔබේ ළඟට ගෙන්නව ගන්න පුළුවන් ඒ වගේම අනිත් මතක් කිරීම ලාල්කාන්ත සහෝදරයාගේ වීඩියෝ එක ඉක්මනටම ඔබලාට ගේන්න බලාපොරොත්තු වෙනවා ඒකත් බලාපොරොත්තු වෙමින් ඉන්න කියන ගමන් ඒ වගේම සමන්ත විද්‍යාරත්න සහෝදරයා ඒ වගේම ගාමිණී විජේසිංහ මහත්මයාගේ අපි මේ විදිහට වීඩියෝ ටික ඉස්සරහට එන්න එන්න තියෙනවා ඒව බලාපොරොත්තු වෙමින් ඉන්න කියන ගමන් අද අපි වීඩියෝ එකට යන් අපි වීඩියෝ එක තමයි very very important මේ ගැන හරි සැලකිලිමත් වෙන්න මම මේ කියන දේවල් බොහොම පරිස්සමෙන් මේකෙ හින්න කට්ටිය බොහොම පරිස්සම් වෙන්න කියන එක කියන්න ඕනේ හේතුව තමයි දැන් මේ රටේ යම්කිසි පිපිදීමක් ඇති වෙලා තියෙනවා මේ රටේට තුන්වෙනි බලවේගයක් ඕන කියලා. එතකොට ඒ පිපිදීමම ඇවිල්ලා තියෙන්නේ මේ 74ක් කරපු ආණ්ඩුවල අසාර්ථකත්වය නිසා මේ රට ගෙනිච්ච තැනින් ආයි කොහොමද ගොඩගන්නේ කියලා ලංකාවේ ඉන්න තරුණ තරුණියන්ට වගේම ලංකාවට ආදරය කරන මිනිසුන් ලොකු පිබිදීමක් ඇති වෙලා තියෙනවා. ඒ පිබිදීම තුල දැන් අද මම දැක්ක නාමල් රාජපක්ෂ බණ්ඩාරවෙල යම්කිසි උත්සවයකට යන්න හදනකොට ඔවුන් ගමම එකතු වෙලා ගම් වට කළා ඒ උද්ඝෝෂණයට ප්‍රතිවිරෝධය දක්වලා තියෙනවා. එතකොට ඔවුන් අද ඇවිල්ලා නැහැ ඇතින්ට. එතකොට මෙන්න මේ වගේ ප්‍රතිරෝධය දක්වන්නේ ඔවුන් විඳින දුක ඇත්ත ඇති සැටියෙන් තමයි එතන තියෙන්නේ. ඒ විරෝධය ඒ ප්‍රතිරෝධය දක්වන මිනිසුන්ගේ ඇත්ත ප්‍රස්තුතයට ඇත්තකේ ඉන්නේ උන් ඇවිල්ලිවල්ල ඒකට බොරදී මාළු බාන්න හදලිවල්ල මේ ඇත්ත ප්‍රස්තුතේ වහන්න හදන්න එපා. ඒක නිසා මම ඔබලට මේ ලොකු අවධානයෙන් කියන්නේ මේ අවුරුදු 73ක් අවුරුදු 74ක කාලය තුල මේ පක්ෂ දෙකේ හිටපු හොර මර වංචා වලට ලක් වෙච්ච උන් දැන් විපක්ෂයේ ඉන්නවා කියලා වෙල දත් ගලවපු උන් මහා භාණ්ඩාගාර හිස් කරපු උන් ඊට පස්සේ බැඳුම් කරේට සම්බන්ධයෙන් උන් පස් කපල හොර ජාවාරම් කරපු උන් වැලි ජාවාරම් කරපු උන් ගස් කපපු උන් ඕ කියනේ උන් විපක්ෂයේ ඉන්නවා කියලා දැන් ගිහිලි වෙල මේ අප්‍රේල් 3 වෙනිදා නැගිටින්න හදන බලවේගයේ ඒ කියන්නේ එතන ඇත්තම ප්‍රස්තුතය තියෙන්නේ මේ රට මේ පාලනය කරන පාලකයන්ට හරි දැක්මන්නේ හරි නිසා මේ රට දිනෙන් දින අගාධයට යනවා කියන ඒ අශීරුතාවය මත නැගිටින මේ බලවේග වලට උබල ගිහිලි වල ගොම එක්කව කරන්න එපා මේ කිරි කලයට ඒක නිසා මම අනිවාර්යයෙන්ම අවධානය කරලා කියනවා ඕ යහපාලන ආණ්ඩුවේවා ඊට පස්සේ ශ්‍රී ලංකා නිදහස් පක්ෂ ආණ්ඩුවේවා පොදු ජන එක්සත් පෙරමුණේ ආණ්ඩුවේවා පොදු පෙරමුණේ ආණ්ඩුවේවා ඕ ගිහිලි වල බොරදියේ මාළු බාන්න ගිහිල්ලා ගමේ ඉන්න කොල්ල කෙල්ලන්ගෙන් ජලගුටි කන්න නැතුව උඹලේ පාඩුවෙන් උඹල පණක් දහමක් කරගෙන උඹල පැත්තකට වෙලා ඉඳපල්ලා මේ අයින්සක මිනිස්සු විඳින දුක ඒ මිනිස්සු පෙට්‍රල් පෝලිම් වල ඒ මිනිස්සු ගෑස් පෝලිම් වල ඒ මිනිස්සු කිරිපිටි පෝලිම් වල ඒ මිනිස්සු පොහොර ටික නැතුව ඒ මිනිස්සු හැම පැත්තෙම දුක් විඳිනවා ජීවත් වෙන්න ක්‍රමයක් නැහැ. එතකොට ජීවත් වෙන්න ක්‍රමයක් නැති මිනිස්සු අද මාරම දුකක් විඳින්නේ. ඒක නිසා gedara batpati දෙන්නේ නැහැ. ඒක නිසා ඒ විඳින දුකට ප්‍රතිරෝධය දක්වන්නේ යන්නේ. ඒක නිසා උඹලට ආණ්ඩු නැතුණා ආණ්ඩුව නැති නිසා මන්ත්‍රීකම් නැහැ ඊට පස්සේ ඇමතිකම් නැහැ ඇමතිකම් වල වරප්‍රසාද නැහැ ඒ වරප්‍රසාද නැති නිසා මේ ගිහිල් වල බොරදියේ මාළු බාන්න ගිහිල් වල උඹලා කාලා ඊට පස්සේ අපිට කියන්න එන්න එපා මෙන්න අපිට කෑවා අපිට ගැහුවා අපිත් ගියේ මේ විපක්ෂයේ හඬට එක්කව් වෙන්න. ඒක නිසා විපක්ෂයේ හඬවල් වලට කවුරුවත් එක්කව් වෙන්න හදන්න එපා මේ හොර නඩේ. ඒක නිසා ඕ UMP එකෙත් ඕ සජබෙත් ඕ ශ්‍රී ලංකා එකෙත් ඕ පොදු ජන එක්සත් පෙරමුණෙත් ඕ හැම එකේම අතලොස්සක් ඉන්නවා. ඒ අතලොස්සා මිනිස්සුන්ට කරදරයක් කරන්නේ නැහැ. ඒක හොඳම විශ්වාසයයි. ඒක නිසා මේක හුදෙක් උද්ඝෝෂණයක් විතරයි. මේක මේ මිනිස්සුන්ගේ ප්‍රතිරෝධය දක්වනයක් විතරයි. මේ රෙජිම් ඒ කියන්නේ මේ අරාබි වසන්තය කියන වැඩසටහන් නෙවෙයි. ඒක නිසා අපි මම දැන් අහලා තියෙන විදිහට මම වීඩියෝස් වල ඇහිලා තියෙන විදිහට ඒක නිසා මේ මිනිස්සුන්ගේ ප්‍රතිරෝධයක් විතරයි දක්වන්නේ. ඒක නිසා උඹල ගිහිලි වල මේ ලස්සන වැඩසටහන දියාරු කරන්න නැතුව උඹලයි පාඩුවේ බරක් දහමක් කරගෙන ඉන්න කියන එක තමයි අපිට කියන්න ඕනේ. මොකද එතදින් එහාට මේ වැඩසටහන දියාරු කරන්න හදන්න එන්න එපා. ඇත්ත ප්‍රස්තුතය කොහෙද තියෙන්නේ? ඇත්ත ප්‍රස්තුතය උඹල කාටවත් නැහැ. උඹලට තෙල් ටික හම්බෙනවා, උඹලට ගෑස් ටික හම්බෙනවා, උඹලට බෙහෙත් ටික හම්බෙනවා. නමුත් මේ අහිංසක දුක් විඳින ජනතාවට
මේ මහ පොළොවෙත් එක්ක හැප්පෙන ජනතාවට බෙහෙත් ටික නැත්තම් ගෑස් ටික නැත්තම් තෙල් ටික නැත්තම් කිරිපිටි ටික නැත්තම් හරියට ජීවත් වෙන්න ක්‍රමයක් නැත්තම් මේ මිනිස්සුන්ගේ තමයි ප්‍රශ්නයක තියෙන්නේ. ඒක නිසා උඹලා මේ වෙලාවේ ගිහිල්ලා බොරදියේ මාළු බාන්න ගිහිල්ලා කෑවෝ කෑවෝ කියන්න එපා. එච්චරයි අපිට කියන්න තියෙන්නේ. අපි මේ වීඩියෝ එක කරන්නෙම तमंगे तीन प्रतिरोधे दवा पुलवांग अराबी वसंत्यान तंट अपे रट गिनीपा अपिट मे रट हदन पुलवांग विधियट अपी एक मे रटे बुद्धिम जनता वटकीनो हरियर प्रतिरोधे दवा हरियर प्रतिरोधे दल ओ कुंट एक्कुटवा ओ मे रट विनाशकुटवा गेदरी एलियट बहिन्न बेरवेन्न हर विधियट प्रतिरोधे दलवेल मे रट हर विधियट अभी विनाशकर्म अपट करन्न पुलवांग एना අදට ගිහිල්ලා එන්න ඇපල් කඩේ නුවණ මේ මැසේජ් එකෙන් ආවේ ඒක නිසා මේ මැසේජ් එක තුල තියෙනවා යාපාලනේ හිටපු හොර දූෂිත අද්දොස්තරලා ඉඳලා හැම එකාටම බැඳුම් කරේට අහුවෙච්ච උන් හැම එකාටම ඊට පස්සේ අනිකුත් හොර වංචා කරලා සල්ලි හම්බ කරපේ උන්ට ඩීල් දාලා දේශපාලන ඩීල් දාපේ උන්ට මේ වෙලාවේ ඇවිල්ලා බොරදී මාළු බාලා කෑව කෑව කියලා කියන්න එපා එහෙනම් අදට ගිහිල්ලා එන්න ඇපල් කඩේ නුවණ සියලුම අරගල වලට ජය වේවා අපේ රට හොඳ විදියට වෙනස් කරමු එනම් අතට ගිහින් එන්න අයිබුවන්.